මොබිටෙල් වෙතින් අන්ඩිමිටඩ් ෆස්බුක් සහ තවත් සමාජ ජාල රුපියල් අනු නවයක් සහ බදු. සියයට අනුවක ප්‍රතිශතයක් ලබාගෙන අශාන් සංජය තැක්යූ සුපිරි තිස් හය දෙනා අතර සියයට අනු එකකින් වැඩිවෙනවා සියයට අනු එකයි ශියන් එදා රන් වරම දුන්න එකේ ප්‍රතිඵලමි සතුටුයි ගොඩක් සතුටුයි අශාන් ඒ ගත්ත තීරණය අපත කිය නෑ කියලා හිතනවා සහ මේක මරු ඇතරම
මේ ඇරේජ්මන්ට් එක වෙනස් වෙයි කියලා වල බයට නැත්තම් මම මෙහෙම දෙපාරක් මේ මගේ ඉනියස් ගලවන්නේ කියලා වල මම හැදුවා. මට ඇත්තටම සිංගරන් දෙන්න හිතුණා. අශාන් එක ලඟට ඇවිල්ලා. ඒ තරම් ෆුල් මෂා. මරු. අද වෙලාව තිබ්බොත් අපි ආයසරයක් කියන්න බලමු මම. ඊට කලින් රණ්ඩු වේම ආවොත්